අද මම අයිස් කොෆි එකක් තමයි හදන්න යන්නේ. මේ දවස්වල තියෙන රස්නෙත් එක්ක මේ වගේ කූල් ඩ්‍රින්ක් එකක් තමයි වැඩිපුරම යූස් වෙන්නේ. මම මේ වගේ ඉන්ස්ටන්ට් කොෆි එකක් අරන් තිනවා. ඒකෙන් මම ඒ හැඳි 3ක් දාගන්නවා. මේ සඳහා ඔයගලන්ට කැමති ඕනම වර්ගයේ කොෆි එකක් භාවිතා කරන්න පුළුවන්. ඊළඟට මං කොෆි එක දිය කරගන්න උණු වතුර ටිකක් මේ විදිහට දාගන්නවා. මම මේ විදිහට එනසාල්ලට කීපෙකුත් එකතු කරගන්නවා. අපේ කොෆි එකට හොඳ රසයක් එනවා මේ වගේ එනසාල් ටිකක් එකතු කරගත්තාම. දැන් අපි මේ ටික හොඳින් කලවම් කරලා තැම්බෙන්න ටිකක් වෙලා වහලා තියමු. දැන් මං මේ වගේ ඩ්‍රින්කින් චොක්ලට් තේ හැඳි 3ක් අපේ කොෆි එක හදාගන්න කප් එකට දාගන්නවා. කොකෝ පවුඩර් උනත් කමක් නැහැ. අපි මේකට සීනි එකතු කරන නිසා. ඊළඟට එනසාල්ලට ටික අයින් කරගන්න කෝපි මිශ්‍රණය පෙරාගෙන මේ විදිහට චොක්ලට් කුඩු එකටම එකතු කරනවා. ඊළඟට මං ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් දාගන්නවා. සීනි මං මේස හැඳි 3ක් විතර දාගන්නවා. මේ සීනි, චොක්ලට් කුඩු, වැනිලා මේවා අපේ රස අනුව අපි හදන ප්‍රමාණයට කැමති විදිහකට එකතු කරගන්න පුළුවන්. මම වැනිලා තේ හැඳි එකක් දාගන්නවා. ඊළඟට අපිට අවශ්‍ය ප්‍රමාණයට ඉතුරු ෆ්‍රෙෂ් මිල්ක් ටික එකතු කරගන්න පුළුවන්. දැන් මේ ඔක්කොම හොඳින් මික්ස් කරගන්න තමයි තියෙන්නේ. මේකට බ්ලෙන්ඩ් එක භාවිතා කරලා කරගන්නත් පුළුවන්. නැත්නම් ස්පූන් එකක් වගේ යූස් කරලා කරගන්න. දැන් ඔක්කොම හොඳින් මිශ්‍ර වෙලා තියෙන්නේ. මම මේක පෙරා ගන්නවා. දැන් මේක හොඳට කූල් කරගන්න ඕනේ. මම මේක පැය කිහිපයක් ෆ්‍රිජ් එකේ තියලා හොඳින් කූල් කරගන්නවා. දැන් අපේ අයිස් කොෆි එක හොඳින් කූල් වෙලා තියෙන්නේ. මේ විදිහට තව ටිකක් කලවම් කරලා අපි කප්ස් වලට දාගමු. මම අයිස් කියුබ්ස් ටිකක් කප්ස් වලට දාගන්නවා. අපේ අයිස් කොෆි එක හොඳින් කූල් එක තියෙනකොට තමයි රස. මම දැන් මේ විදිහට කප්ස් වලට අපේ අයිස් කොෆි එක දාගන්නවා. ඉතින් මේක අපිට කැමති විදිහට ෆ්ලේවර්ස් එකතු කරලා ඉක්මනින් හදාගන්න පුළුවන් රසවත් ඩ්‍රින්ක් එකක්. එහෙනම් ඔයාලත් හදලා බලන්න. ඉක්මනින් එන්නම් තවත් මේ වගේ රසවත් දෙයක් අරගෙන.